ऑल इन वन विद निर्माण मगे चैनल ओगोलो साधरेन पिलिगन्नवा अद मम अनबॉक्स करन्न कथा करन्न गेनावा स्टैंड फैन एकक ब्रांड एक तमाई मीडिया मीडिया आयतने गेन कलिंग वीडियो एकेदी मम ओगोलन्ट विस्तर तोरतुरु संधान करा मेन मे लिंक एके गिहिल्ला ओगोलन्ट मीडिया आयतने गेन विस्तर तोरतुरु लबा गन्न हेक्कियावक तियेनवा फैन एक गेनापु हिंदा मम हितुवा फैन एके इतिहासय गेन ओगोलन्गे दैनुमट करुणु कीहिपयक एकतु करन्न ओने कियला लोके पलमु वरट विजुली बलयेन क्रियात्मक वेन फैन एकक निर्माणय करनवा अमेरिका एक सज्जनपदे ए एक दास अटसी असू हाई स्काइलर वीलर महात्म्या विसिन म्या इंजीनियर कनेक् इलेक्ट्रिकल इंजीनियर कनेक् मे कालवकवाणुट इसरी अल्कोहल वलिंग भूमि तेल वलिंग तवा नोयकुत वर्ग तेल वलिंग क्रियात्मक विदुलिपांका लोके तिबिलतीयन इट पस्से विसीवन सीवसे एक दास नमसी नमे जपाने के डी के पुरोगामीन विसिन महापरिमाणे विदुलिपांका निर्माण कल निष्पादने कल वेलंद पोलट इकतु कल तीयनवा उन्न ओय कारणु कारणा तमय विदुलिपांकावक इतिहासे वेन्ने अपि बलमु बॉक्स एके मोनवाद संधान वेला तीयन देवल कियला मोनवाद मेगुलो एकतु कल तीयन टेक्नोलॉजी एक कियला मुलिम्म मेन्न मे विधियट मेतनिन बॉक्स एके उडिम्म संधान वेनवा आयतने नम मीडिया कियला मम मिलदी गत्ते स्टैंड फैन एकक मेन्न मे विधियट संधान वेनवा ईट पस्से मेन्न मेतनिन संधान वेनवा कीपिंग यू कूल एंड कंफर्टेबल कियला मेक तमय मे फैन के अतुले मे गोलोंगे विशन के विद्यट संधान वेन्नी इट पास मेन मेतनी संधान वेनवा मेक मे फैन के संधा संबंध कल तीन विद्युत मोटर के विस्तरे गेन मे फैन के संधा मे गोलो एकतु कल तीन यूनिक इनोवेटिव मोटर का मेन मे हेतु निशा हेकिवक तीन विद्युत बल गुडाक दुरट अडुकर गंड अभी वेलंद पोलिंग विद्युत उपकरण मिलदी गण अनिवार्यम सेलकी युतु करुणक्तमय अपि मिलदी गण विद्युत उपकरण कोहमद विद्युत बल इतिरिकर गण की अनिवार्यम सेलकी युतु करुणक अपि बलम बॉक्स के तव मोनोद संधान विन कीला मेन मे पत्ते तव संधान विनवा अपि बलम मोनोद मे कीला मुलिम मेन मेतनी उडिंग संधान विनवा रिमोट कंट्रोल कीला मे फैन के संधा मीडिया आयतने विसिन रिमोट कंट्रोल का निर्माण करती है अब गुडाक लेसी पहासुएम अभी इन्नतने मे फैन कंट्रोल करगंड पालने करगंड हेकिवा मेन मे रिमोट कंट्रोल हरह इट पास मेतनी संधान थ्री स्पीड की मेकट संबंध कलती विधुली मोटर स्पीड तुनकट इक दिख तुनकी स्पीड तुनकट तमए मेगोलो निर्माण करती है इलांग मेन मेतनी मेन मे विधिया संधान लेनवा एलईडी लाइटिंग की इट पास इलांग बेलवतेम इलांग संधान लेनवा 7.5 अवर्स प्रोग्राम टाइमर एक मेन मे फैन संधा एकतु कल तीन एक पय हताई हमारक पय हत हमारक टाइम इन प्रोग्राम एक मेन मे फैन संधा एकतु कल तीन कीला संधान विनवा इट पास संधान विनवा इट पास मेतनी संधान विनवा मेतन पवर ऑफ मेमरी फंक्शन एकतु कल तीन मेन मे फैन संधा इलांग विधेयट संधान विनवा ऑक्सीलेशन फंक्शन मे मुखद मे की बेलवतेम मेन मे फैन की हेड दोलने वेन्े कैरके संबंध कल तीन फंक्षन तम मेन मे अभी बलम इलांगट बॉक्स अनबॉक्स करलावागे पवर सप्लाई इकट्ठे कनेक्ट कर बलम कोई वगेद फैन की पेनम की मेन मे विधिया पैन के कोटा मगे मेसे मत तीयागत मुलिम मेन मेतनी तीन मेक तम यूस मेन वाले मेके संधान कोहमदापि पैन के फिस् करें मे कोटा मनवाद की पेहदली संधान लेनवा इट पास मेन मेतनी हम बेनवा मेक तम रिमोट कंट्रोल मे फैन कंट्रोल करें हेकिन मेन मे रिमोट कंट्रोल हरा इट पास मेन मेतनी आप हम बेनवा मेकट प्रति मेघोलो पहाक निर्माण कर लीनवा मेक गुडक बारी अडवी सहल्लु
ඊට පස්සේ මෙන්න මෙතනින් තියෙනවා මේක තමයි ෆෑන් එකේ grill දෙක මේක front grill එකත් ඒ වගේම මේක පිටිපස්සේ grill එකත් මෙන්න මේ විදිහට අපිට හම්බ වෙනවා ඊට පස්සේ මෙන්න මෙතනින් තියෙනවා මේක තමයි මේ ෆෑන් එක සඳහා මේගොල්ලෝ නිර්මාණය කරපු විදුලි මෝටරේ මේක ක්‍රියාත්මක වෙන හැටි මේ switch board එක ගැන මම fix කරලා ඔයගොල්ලන්ට කියන්න ඊට පස්සේ මෙන්න මෙතනින් හම්බ වෙනවා තවත් bar එකක් මෙන්න මේ විදිහට මේක adjust කරගන්න හැකියාවක් තියෙනවා මෙන්න මෙතනින් ඊට පස්සේ අපිට හම්බ වෙනවා මෙන්න මෙතනින් මේක තමයි මේ ෆෑන් එකේ බේස් එක මේ ෆෑන් එකේ බේස් එක දැන් අපි බලමු මේ කොටස් සියලුම ටික එකතු කරලා කොහොමද අපේ ෆෑන් එක fix කරගන්නේ කියලා මුලින්ම මෙන්න මේ තියන්නේ ෆෑන් එකේ බේස් එක මෙන්න මේක තමයි ෆෑන් එකේ බේස් එක මෙන්න මේ බේස් එකට මෙන්න මේ බාර් එක සම්බන්ධ කරන්න ඕනේ මෙන්න මේ විදිහට සම්බන්ධ කරන්න ඕනේ ඊට පස්සේ මෙන්න මෙතනින් ඇලන් කී එකක් මේගොල්ලෝ එවලා තියෙනවා මෙන්න මේ ඇලන් කී එක මෙන්න මේ ඇලන් කී එක මෙන්න මේ විදිහට මේ බාර් එකත් බේස් එකත් එකතු කරලා fix කරගන්න ඕනේ මෙන්න මේ විදිහට ඊට පස්සේ ඊළඟට මේ තියෙන මේ ෆෑන් එකේ විදුලි මෝටරය මෙන්න මේ විදිහට තියෙනවා මෙන්න මේ විදුලි මෝටරය අපි සම්බන්ධ කරගන්න ඕනේ මෙන්න මේ විදිහට මෙන්න මෙතෙන්ට මෙන්න මේ විදිහට මේ බාර් එකට සම්බන්ධ කරගන්න ඕනේ ඊට පස්සේ මෙතනින් ස්ක්‍රූ එකක් දීලා තියෙනවා මෙන්න මේ ස්ක්‍රූ එක මෙන්න මේ විදිහට මේ ස්ක්‍රූ එක fix කරගන්න ඕනේ මෙන්න මේ විදිහට මේ ස්ක්‍රූ එක fix කරගන්න ඕනේ ඊට පස්සේ මෝටර එකේ මෙන්න මේ නොබ් එක ගලවලා අයින් කරගන්න ඕනේ මේක ගලවන්න ඕනේ දකුණු අත පැත්තේට මෙන්න මේ විදිහට ගලවලා අයින් කරගන්න ඕනේ ඊට පස්සේ මෙතනත් වොෂර් එකක් දීලා තියෙනවා මෙන්න මේ වොෂර් එකත් ගලවලා අයින් කරගන්න ඕනේ ඊට පස්සේ මේක තමයි පිටුපස grill එක මෙන්න මේක මේක මෙන්න මේ විදිහට සම්බන්ධ කරගන්න ඕනේ ඊට පස්සේ මෙතනින් washer එකක් දීලා තිබුණා මෙන්න මේ washer එක නැවතත් මෙන්න මේ විදිහට fix කරගන්න ඕනේ මෙන්න මේ විදිහට හොඳට තදින් fix කරගන්න ඕනේ මෙන්න මේ විදිහට ඊට පස්සේ මෙන්න මේ blade එක මෙන්න මේ motor එකේ bar එකට මෙන්න මේ විදිහට සම්බන්ධ කරගන්න ඕනේ ඊට පස්සේ මෙන්න මේ නොබ් එක මෙන්න මේ නොබ් එකත් fix කරගන්න ඕනේ මෙන්න මේ විදිහට ඊට පස්සේ මෙන්න මේ ඉදිරිපස grill එක මෙන්න මේ විදිහට සම්බන්ධ කරගන්න ඕනේ ඊට පස්සේ මෙන්න මෙතනින් ස්ක්‍රූ එකක් දීලා තිනවා මේ උඩ grill එකත් යට grill එකත් සම්බන්ධ කරලා fix කරගන්න මෙන්න මේ ස්ක්‍රූ එක මෙන්න මේ විදිහට හොඳින් ටයිට් කරගන්න ඕනේ මුලින්ම අපි මෙන්න මේ power cable එක සම්බන්ධ කරගෙන ඉඳිමු මෙන්න මේ විදිහට මෙන්න මේ remote control එක ගැන කතා කරොත් උඩින්ම මෙන්න මේ පළවෙනි key එක තමයි power on off key එක ඊට පස්සේ දෙවෙනි එක මේ විදිහට සතාට වෙනවා මේක තමයි ටයිමර් කී එක ඊට පස්සේ මෙතනින් එකතු කරලා තිනවා මේ මේ කී එක සඳහා මූඩ් තුනක් මේගොල්ලෝ එකතු කරලා තිනවා එකක් නයිට් එකත් අනිත් එක ඩේ එකත් තවත් එකක් එකතු කරලා තිනවා ඉකෝ මූඩ් එකක් මෙන්න මේ කී එක සඳහා ඊට පස්සේ මෙතනින් තිනවා ෆෑන් ස්පීඩ් එක මෙන්න මෙතනින් ෆෑන් ස්පීඩ් එක ඇඩ්ජස්ට් කරගන්න හැකියාවක් තියෙනවා ඊට පස්සේ මෙන්න මෙතනින් තියෙනවා මේක තමයි OSC කී එක මේකෙන් හැකියාවක් තියෙනවා මේ ෆෑන් එකේ හෙඩ් එක කැරකෙන විදිහට අපිට හදාගන්න ඊට පස්සේ මෙතනින් තියෙනවා සයිලන්ට් මූඩ් එක මේ ෆෑන් එකට එකතු කරලා තියෙනවා බීප් සද්දයක් මෙන්න මේ බීප් සද්ද ඉවත් කරගන්න හැකියාවක් තියෙනවා මෙන්න මේ කී එක හරහා මේක තමයි මැනුවල් කන්ට්‍රෝල් ස්විච් බෝඩ් එක මෙතනින් තියෙනවා පවර් සප්ලයි එක ඒ වගේම ටයිමර් එක ඒ වගේම ෆෑන් මූඩ් මෙතනින් එකතු කරලා තියෙනවා ෆෑන් ස්පීඩ් එක මෙතනින් තියෙනවා ෆෑන් එකේ හෙඩ් එක රොටේට් කරගන්න හැකියාවක් තියෙනවා මෙන්න මෙතනින් මීඩියා ආයතනයේ විසින් මේ ෆෑන් එක සඳහා මේගොල්ලෝ එකතු කරලා තියෙනවා ඩිස්ප්ලේ එකක් මෙන්න මේ විදිහට අපි පාවිච්චි කරන මූඩ් මෙන්න මේකේ අපි පාවිච්චි කරන මූඩ් පැහැදිලිව මේකේ පෙන්නනවා මෙන්න මෙතනින් පෙන්නනවා ටයිමින් එක මෙන්න මේ විදිහට ඊට පස්සේ මෙතනින් පෙන්නනවා අපි පාවිච්චි කරන මූඩ් එක ඊට පස්සේ මෙන්න මෙතනින් පෙන්නුම් කරනවා ෆෑන් ස්පීඩ් එක මෙන්න මේ විදිහට හැම දෙයක්ම මේකේ මේ ඩිස්ප්ලේ එක ඇතුලේ අපිට පෙන්නනවා මීඩියා ආයතනයේ විසින් නිර්මාණය කළ නිෂ්පාදනය කරපු මෙන්න මේ ෆෑන් එක සඳහා ඔන්න ඔය කරුණු කාරණා තමයි එකතු වෙලා තිබුණේ නැවතත් වැඩසටහනකින් එනතුරු සියලු දෙනාටම සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ස්තුතියි